මේ හාල් ප්‍රශ්නේ මොකද උනේ මොකද හාල් වලට උනේ කොනාඩු ඇයි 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 මේ නාඩු නැත්තේ මාකට් එකේ කොසම්බා මොකද වෙලා තියෙන්නේ අපි දිගින් දිගටම තර්කයක් ඉදිරිපත් කරා අපේ බ්ලූ ප්‍රින්ට් එකේ ඉතාමත්ම දැඩිව අපි මේ කතාව කියලා තියෙනවා මේ රටේ කතිපය අධිකාරියක් තියෙනවා හාල් මේ හාල් කතිපය අධිකාරිය කඩන්නේ නැතුව අපිට හාල් මාකට් එක ස්ටැබිලයිස් කරන්න බෑ එතකොට මේ කතිපය අධිකාරිය නවත්තන්න නම් ඒකට පියවර ගන්න ඕනේ ඒක තමයි අපේ මේ බ්ලූ ප්‍රින්ට් එකේ අපි 34 වෙනි පිටේ කතා කරන්නේ සමස්ත ලංකා ශක්ති සහල් සම්පකාරයේ පිළිබඳ කොහොමද කුඩා හා මධ්‍ය පරිමාණයේ සහල් මෝල් හිමියන් සහ ගොවි මහත්තුරු එකතු කරගෙන විවාගා කරන දිස්ත්‍රික්කවල ඒ කතිපය අධිකාරියට එරෙහිව වෙළඳ පොළ හරහා දැවැන්ත මෙහෙයුමක් ඉදිරිපත් කරන්න කියන එක දැන් අපි දන්න දෙයක් තමයි සාමාන්‍යයෙන් ඔක්තෝබර් 15 ඉඳලා ජනවාරි 15 වෙනදා වෙනකන් විතර මෙන්න මේ කාල පරාසය තුල මාස 3ක මේ ගේම් එකක් හාල් මාකට් එකේ තියෙනවා. ඒ ගේම් එක තමයි දැන් කිරන්නේ නැහැ කොහෙවත්. එතකොට මේ තියෙන වී වලින් තමයි වෙළඳ පොළට සැපයුම ලැබෙන්නේ. ඒතර කවුරු හරි කියනවා නම් නාඩු වෙළඳ පොළේ නැහැ කියලා කවුද දන්නේ නාඩු ඇත්ත වශයෙන්ම සයිලෝවල ඔවුන්ගේ ගබඩාවල තියනවද නැද්ද කියලා මට මතකයි ගෝඨාභය රාජපක්ෂ මහත්තයාගේ ආණ්ඩුව කාලේ ආමියකෙන් දැම්මා මතකනේ පොළොන්නරුවේ එක එක ලොකු මෝල් හිමියන්ගේ මෝල් වලට ආමියකෙන් පැන්නා ආමියකෙන් පැනලා එක්කෙනෙක් කිව්වා මේ ආමියකේ හිටපු එක්කෙනෙක් මට මතකයි කියනවා ඒ කඩේට ඩේටාබේස් එකක් තියෙනවා ඒ ඩේටාබේස් එකේ තියෙනවා කොහෙද වී තියෙන්නේ මොන ගබඩාවේ කොච්චර තියෙනවද කියලා දැන් මොකද වෙලා තියෙන්නේ හැමදාම ගහපු ගේම් එකම ආයෙත් ගහනවා. එතකොට මේ වෙන්නේ වී තියෙනවා. ගබඩාවේ තියෙනවා. හැබැයි ඒව සහල් කරලා වෙළඳ පොළට එන්නේ නැහැ. ඕක තමයි ගේම් එක. ඕක තමයි හැමදාම කරේ. එතකොට අපි දැක්කා ඩඩ්ලි මහත්තයා මේ ළඟදී ප්‍රෙස් කොන්ෆරන්ස් එකක් තියලා කියනවා ඔහු සූදානම් කියලා හාල් මිල පාලනය කරන්න පාලන මිලට හාල් දෙන්න මේ රටේ මිනිස්සුන්ට. එහෙමනම් දෙන්න එපැයි. එහෙමනම් දෙන්න එපැයි. මොකද ආණ්ඩුව මැදිහත් වෙලා නැහැ නේද අද වෙනකන්. ආණ්ඩුව වචනයක් අත් මේ ගැන කියන්නේ නැහැ. ජනාධිපතිතුමා කියලාත් නැහැ, අගමැතිනිය කියලාත් නැහැ, ඇමතිවරයා කියලාත් නැහැ. එතකොට හැබැයි ඇත්ත කතාව තමයි මේ තොග හිමියෙක්ට සහල් ලබා ගන්න ඕන නම් කීරි සම්බ ගන්න ඕනේ 15000ක් නාඩු ගන්න 5000. නාඩු 5000ක් ගන්න නම් කීරි සම්බ ගන්නත් ඕනේ 15000. ඒ වගේ රේෂෝ එකකට ඒ රේෂෝ එක හරියටම 5ද 15ද කියන එක නෙමෙයි අදාළ වෙන්නේ. ඒ විදිහට තමයි මේක සිද්ධ වෙන්නේ. එහෙමනම් කොමැදිහත් වීම. එතකොට රටේ මිනිස්සු බලාපොරොත්තු වුණේ මේ වහාම මේ ජීවන මිල සම්බන්ධයෙන් මොවුන්ට වැඩපිළිවෙලක් තියනවා කිව්වා. මොවුන්ගේ මහාචාර්යවරු ඉදිරිපත් උනේ මහාචාර්යවරු කිව්වේ ඔයගොල්ලන්ගේ මොකද නමක් තිබ්බනේ මාලිමාවේ මහාචාර්යවරු ඒ කට්ටිය කිව්වා අපි මේක ස්ටඩි කරලා තියෙන්නේ අවුරුදු 3ක් 4ක් තිස්සේ අපේ ප්ලෑන් එකක් තියෙනවා මේ සහල් මිල සාධාරණ මිලකට මේ පාරිභෝගිකයට දෙන්න කෝ අඩු ගානේ සහල් ටික දෙන්නකෝ දැන් ගැසට් එක තියෙනවානේ 220යි 230යි 260යි කියලා හරි 220ෙන් අඩු කරන්නේ නැතුව අඩු ගානේ 220ට හරි දෙන්නකෝ එතකොට අපි මේ ආර්ථික කමිටුවෙන් බලාපොරොත්තු වෙනවා මේකට පිළිතුරක් මහාචාර්ය අනිල් ජයන්ත ඉන්නවා ජනාධිපතිවරයාගේ උපදේශක හැටියට ඊළඟට දුමින්ද හුලංගමෝ ඉන්නවා ජනාධිපතිවරයාගේ ආර්ථික උපදේශක හැටියට මේ දෙන්න අපි අනිල් ජයන්ත මහත්තයාගෙනු දුමින්ද හුලංගමෝ මහත්තයාගෙනු කියනවා කරුණාකරලා අපිට කියන්න ඕගොල්ලෝ අවුරුදු ගානක් තිස්සේ එකඟ වෙච්ච ප්ලෑන් කරපු දේ කුමක්ද මේ සහල් ප්‍රශ්නෙට පිළිතුරක් හැටියට තව ටික දවසකින් කවුරු හරි කියයි 220ට මේක දෙන්න බෑ ගැසට් එක ගහන්න 230 කරන්න එහෙම නැත්නම් 240 කරන්න එහෙම නැත්නම් 250 කරන්න ඒකද අපි බලාපොරොත්තු වෙන්නේ නෑ ඒක නෙමෙයි බලාපොරොත්තු වෙන්නේ ඉතින් ඒ නිසා
යථාර්ථය කතා නොකර වෙන දේවල් කතා වෙන වෙන දේවල් වේදිකාවේ කියලා දැන් මේවට අත්ත වශයෙන් මේ කටයුතු උත්තර දෙන්නත් සිද්ධ වෙනවා. මොකද මං අහගෙනයි කියනවා බිත්තරයක් ගැන කතා කරනකොට මේ බිත්තරේ මිල වැඩි වෙලා තිබුණේ කොමිස් තියෙන නිසා කියලා. ඒ නිසා ඒක තමයි කියලා 45 ඉඳලා 30ට බිත්තරේ මිල අඩු වුණේ. දැන් ආයෙත් බිත්තරේ මිල රුපියල් 45ටම ගිහිල්ලා තියෙනවා. එතකොට මේ කොමිස් කතාව ඇත්තද එහෙමත් නැත්නම් ඒක අර උගණ්ඩ කතාවක්ද වගේ එකක් වගේ ප්‍රශ්නයකුත් අපිට අහන්න සිද්ධ වෙනවා. ඉතින් ඒ නිසා ඔන්න ඔය මූලික කාරණා දෙක පිළිබඳව විතරයි මම කතා කරන්න බලාපොරොත්තු වුනේ. මේක දේශපාලන කතාවක් නෙමෙයි මම මේ කරන්නේ. ජනාධිපතිවරයාට කාලය දෙන්න ඕනේ. අපි ඒක පිළිගන්නවා. නමුත් ජනතාව වෙනුවෙන් කවුරු හරි ඔවුන්ගේ හඬ ජනතාව නියෝජනය කරන්නත් ඕනේ. ඉතින් මේ ආර්ථික ප්‍රශ්නේදී ජනතාවගේ හඬ නියෝජනය කරන්න තමයි හර්ෂද සිල්වා සමගි ජන බලවේගයේ වෙනුවෙන් මේ මාධ්‍ය සාකච්ඡාව තියලා මේ ප්‍රශ්න මේ වරදව වටහා ගන්න එපා රජයේ වරදව වටහා ගන්න එපා. මේවා ඇත්තටම මිනිස්සු අහන ප්‍රශ්න. මේවට උත්තර සපයන්න කියන එක තමයි අපි ජනාධිපතිවරයා සහ මේ ආණ්ඩුවෙන් ඉල්ලන්නේ. බොහොම ස්තුතියි. You're watching the Live Traveler Channel.